හායි කොහොමද ඉතින් ඔයා තම්බ්නේල් එකේ දැක්කා වගේම මෙන්න මේ විදිහට ඔයාට චැට් කරලා ඒ වගේම කාව හරි කෙනෙක්ව ෆලෝ කරලා මුදල් earn කරන්න පුළුවන් සුපිරිම වැඩක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේක කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ කවුරුත් දන්න Binance app එකෙන්. ඉතින් ගොඩක් අය මේක ගැන දන්නේ නැහැ. ඉතින් මං හිතුවා මේක ගැනත් වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. ඉතින් වීඩියෝ එක අනිවාර්යයෙන්ම ස්කිප් නොකර බලන්න කියලත් මතක් කරනවා. කිසිම කරුණක් මග ඇරෙන්නේ නැති වෙන්න බලන්න කියලත් අනිවාර්යයෙන්ම මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම එන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක මුලදී කිව්වා වගේම ඔයාට මේ වැඩේ කරගන්න මෙන්න මේ විදිහට Binance app එක ඕන වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් more කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් උඩ සර්ච් බාර් එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට live කියලා සර්ච් කරලා ඒ එන රිසල්ට් එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට Binance account එකක් නැත්තම් මං වීඩියෝ එකක් දාලා තියෙනවා කොහොමද හරියටම Binance account එකක් හදාගන්නේ, ඒ වගේම හරියට වෙරිෆිකේෂන් එක කරගන්නේ කොහොමද, හැම විස්තරයක්ම ස්ටෙප් බයි ස්ටෙප් දාලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේක බලලා ඔයාට account එකක් නැත්තම් account එකක් ක්‍රියේට් කරගන්න කියලාත් මතක් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා ඒ ලයිව් කියන එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයාව අරගෙන එන්නේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලයිව්ස් තියෙනවා ගොඩක් මේ වෙලාවේ යන ලයිව්. ඔයා ඉතින් ඕන වෙලාවක මෙතනට ආවම ඔයාට ඕන තරම් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මම එකක් ක්ලික් කරගත්තට පස්සේ ඔයාට උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පොඩි ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මේ ටයිම් එකේදී ඔයාට කරන්න පොඩි වැඩක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටයිම් එක කවුන්ට් වෙන අතරතුරේදී ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වෙන්න කලින් ඔයාට මෙන්න මේ ගිෆ්ට් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගිෆ්ට් එක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේගොල්ලෝ කියනවා පොඩි ටාස්ක් එකක් කරන්න කියලා. ඉතින් ටාස්ක් එකක් කිව්වට මේක මහ දෙයක් නෙමෙයි. එක්ක කමෙන්ට් එකක් දාන්න එහෙම නැත්නම් මේගොල්ලන්ව ෆලෝ කරන්න කියලා. ඉතින් මේ ටාස්ක් එකේ කියන්නේ මේගොල්ලන්ව ෆලෝ කරන්න කියලා. ඉතින් ගොඩක් දුරට එන්නේ මේගොල්ලන්ව ෆලෝ කරන්න කියලා තමයි. ඉතින් මෙන්න මේ විදිහට මම මේ විදිහට ෆලෝ කියලා දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර 10 9 මෙන්න මේ විදිහට ටයිම්. එතකොට ඔයාට හරියක් වැටිලා මෙන්න මේ විදිහට ටයිම් එක කවුන්ට් වෙනවා. ඉතින් ඉවර වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ගිෆ්ට් පැක් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මෙතනදී ඕපන් කියලා දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් USDT ගාණක් මට මේ විදිහට මගේ බැලන්ස් එකට එකතු වෙනවා. ඉතින් මම පෙන්නන්නම් තවත් මෙන්න මේ විදිහට කරන්න ඔයාලට පුළුවන් විදිය. ඉතින් මම මේකෙදි තව දෙක තුනක් කරලා පෙන්නන්නම්. ඉතින් USDT විතරක් නෙමෙයි ඔයාට තවත් මෙන්න මේ විදිහට එක එක කොයින්ස් වර්ග හොයාගන්න පුළුවන්. ඉතින් මේකෙදිත් ඔයාලට බලා ගන්න පුළුවන් ෆලෝ කරන්න කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් හරිම ලේසියෙන් ඔයාට දවසකට හොඳ මුදලක් අර්න් කරගන්න පුළුවන්. මේකේ ඔයාට ඕන තරම් ලයිව් තියෙනවා. ඉතින් මං ඒ ටිකත් ඉස්සරහටදී පෙන්නන්නම් මේ විදිහට මේ වැඩේ කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දීලා ඉවර වුණාට පස්සේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් මං ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරාට පස්සේ ටික් එකක් වැටිලා ඊට එහා පැත්තෙන් පොඩි ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මේ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වෙන ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මට ආයෙත් මෙන්න මේ විදිහට ගිෆ්ට් පැක් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ගිෆ්ට් පැක් එක ඕපන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ගිෆ්ට් පැක් එකෙන් මට හම්බෙන්නේ BTTC කියන කොයින් එකෙන් කොයින් 65ක් වගේ මුදලක්, කොයින් 65ක්. ඉතින් මම මේ විදිහට මේකෙන් අයින් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට මෙන්න මේ විදිහට තවත් ලයිව් එකකට මං යනවා. ඉතින් ඒ ලයිව් එකට ගිය ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ආයෙත් තප්පර 60ක්, ඒ කියන්නේ එක විනාඩියක්. ඔයාලට මේ එක විනාඩියක් මේ ලයිව් එකේ ඉන්න තියෙන්නේ. ඉතින් මේකෙදිත් මෙන්න මේ විදිහට ඒගොල්ලන්ව ෆලෝ කරන්න කියලා තමයි කියන්නේ. ඉතින් මේකෙදිත් ඔයාලට මෙන්න මේ විදිහට ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරලා මෙන්න මේ ටයිම් එක පොඩ්ඩක් කවුන්ට් වෙලා ඉවර වෙනකන් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඉතින් ගොඩක් ලේසියෙන් අර්න් කරන්න පුළුවන්. ගොඩක් අය මේ ක්‍රමේ දන්නේ නැහැ. ගොඩක් අය හිතන්නේ Binance කිව්වහම ට්‍රේඩින් කරන්න තියෙන්නේ ඩිපොසිට් කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට Binance එකෙනුත් 100%ක්ම නොමිලේ අර්න් කරන්න පුළුවන් විදිත් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර 18යි මෙන්න මේ විදිහට ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මේකෙදිත් මට ගිෆ්ට් බොක්ස් එකක් මේ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වෙන ගමන්ම. හම්බ වෙනවා. ඉතින් අපි බලමු ඒකෙදි මොන වගේ කොයින් එකක්ද මට හම්බෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ටයිම් එක කවුන්ට් වෙලා ඉවරයි. ඉතින් මම මේ විදිහට ගිෆ්ට් බොක්ස් එක ඕපන් කරගන්නවා. ඉතින් ඒකෙදිත් BTC කියන කොයින් එක තමයි මට හම්බුනේ. ඉතින් මං මේ විදිහට ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ විදිහට තවත් එකක් මේ විදිහට කරලා පෙන්වන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් ෆලෝ කරන්න කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් ගොඩක් දේ කට්ටිය ෆලෝ කරන්න කියලා තමයි කියන්නේ. පෙළක් වෙලාවකට ඔයාලට මේකේ චැට් කරන්න එක එක දේවල් කරන්න කියයි. ඔයාලට ලයික් කරන්න වගේ. අන්න ඒ වගේ එක එක ටාස්ක් කරන්න කියයි. ඉතින් ඔයාලට මේ ලයිව් එක දිගටම බලාගෙන ඉන්නකොට අන්න ඒ වගේ එක එක ටාස්ක් කරන්න කියලා එයි. ඒ කියන්නේ දැන් ඔයා මේක එක ගිෆ්ට් බොක්ස් එකක් ක්ලේම් කරගත්තට පස්සේ ආයෙත් ලයිව් එක ටිකක් වෙලා බලාගෙන හිටියාම ඔයාට නැවතත් ගිෆ්ට් බොක්ස් එකක් ඕපන් කරන්න එයි. ඉතින් ඒකෙදිත් පොඩි ටාස්ක් එකක් කියයි. අන්න ඒ විදිහට ඔයාට පුළුවන් හොඳ මුදලක් මේකෙන් earn කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකෙදිත් මේ ටයිම් එක කවුන්ට් වෙලා දැන් ඉවර වෙන්න ළඟයි. ඉතින් මේකෙදිත් අපිට බලමු මොන වගේ කොයින් එකක්ද හම්බෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ගිෆ්ට් බොක්ස් එකක් ඕපන් කරන්න කියලා එනවා. ඉතින් මෙන්න මේකෙදි USDT කියන කොයින් එක මට හම්බුණා 0.002ක මුදලක්. ඉතින් සාමාන්‍යයෙන් ඇඩ් ක්ලික් කරනවට අන්න ඒවට වැඩිය ඉතාමත් ලේසියෙන් සරලව කරන්න පුළුවන්. ඇඩ් ක්ලික් කරනවටත් වැඩිය මුදලක් හොයන්න පුළුවන් සුපිරිම යුනික් වැඩක්. ඉතින් කිසිම විදිහකට ආයෝජනයක් කරන්න දෙයක් නෑ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඕන තරම් මෙන්න මේ විදිහට ලයිව් තියෙනවා. ඉතින් මම මේ පාන්දර 1 ගානටත් මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක කරනකොටත් මෙන්න මේ වෙලාවටත් ඕන තරම් ලයිව් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඕන එකකින් ඕන තරම් මෙන්න මේ විදිහට අර්න් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තාම ස්ටාර්ට් කරපු නැති ලයිව් ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාට ඕන වෙලාවක මෙන්න මේ ලයිව් එකක් බලලා හොඳ මුදලක් අර්න් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටික ගැන තමයි මට අද කියලා දෙන්න ඕන කම තිබ්බේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ සුපිරිම වීඩියෝස් බලන්න. ඉතින් තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හම්බෙමු..